සංගීතය බලන ඔයාලා දන්නවා සීයට හදිසිය අසනීප වුණා කියලා සීයාගේ ෆෝන් එක සල්ලි හැමදේම නැති වුණා ඉතින් සීයට හොරා අල්ලගන්න බැරි වුණා සීයා ළඟ ඉන්නේ ඩයිමන්ඩ් කොල්ල විතරයි ඉතින් සීයාගේ හදිසි අසනීපේ නිසා ඩයිමන්ඩ් කොල්ල සීයාව ගෙන යාවි රෝහලකට නැතිනම් ගෙදරට එක්ක යාවි ඉතින් ඒ තරුණයාගේ ගෙදර සමහර විට ඉන්න පුළුවන් රංජනී ඒ කියන්නේ සීයා අස්මිනාගේ ගෙවල් ළඟටම ඇවිත් කියලා මට හිතෙනවා මේක සිතුවිල්ලක් පමණයි ඒත් මෙහෙම වෙන්න බැරි නෑ මොකද සීයට දැන් පිහිට වෙන්න ඉන්නේ එකම කෙනා ඩ්‍රයිවර් කොල්ලා ඔයා අතර තුරේදී මහීන එනවනේ හපුතලේ ඉතින් සමහර විට පාර මගසතේදීම සීයාව හමු වෙන්න පුළුවන් දැන් කල්පනලා දැනගත්තා සීයා ආවා කියලා ඉදිරියේදී හපුතලේ හොඳ වළියක් තමයි බලන්න වෙන්නේ ඉතින් සංගීතය සමගම රැඳිලා ඉන්න අපි බලමු සීයා ඊළඟට මොනාද කරන්න කියලා එහෙන් එන්න පරිස්සමට ඉන්න සුබ දවසක්